ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා වෙනද වගේම අද කියලා දෙන්නේ ඉක්මනින් බූන්දි එකක් හදාගන්න විදිය. ගොඩක් වෙලා තියන්න නැතුව අපිට හිතිච්ච ගමන්ම හදාගන්න පුළුවන් විදිය තමයි අද කියලා දෙන්නේ. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම මේ විදිය ඉඩ තියෙන භාජනයක් අරගෙන ඒකට පිටි ග්‍රෑම් 250ක් එකතු කරනවා. පිටි ගනිද්දී හලලා ගන්න. ඊට පස්සේ මේකට සීනි හැන්දක් එකතු කරනවා. ඒ වගේම බේකින් පවුඩර් තේ හැන්දකුත් එකතු කරනවා. ඊට පස්සේ මම මේකට ආප්ප සෝඩා එහෙම නැත්නම් බේකින් සෝඩා තේ හැඳි 8න් එකක් එකතු කරනවා. ඒ කියන්නේ ඒ ටික එකතු කරන්නේ මේක සොෆ්ට් එකට එන්න ඕන නිසා නැත්නම් පොඩි තද ගතියක් තියෙන්න බලනවා. ඒ මුකුත් නැතුව බොහොම සොෆ්ට් එකට තියෙනවා. මේ විදිහට බේකින් සෝඩා ටිකක් එකතු කරන එක. බේකින් සෝඩා කියලා කියන්නේ තාප්ප සෝඩා වලටම තමයි. ඒ වගේම මම රසායනික ලුණු එකතු කරගන්නවා. මේ වගේ කෑම හදනකොට අපි ලුණු චුට්ටක් එකතු කරගන්නේ සීනි වල තියෙන රස ඉස්මතු වෙලා දැනෙන්න. ඒ නිසා මෙන්න මේ විදිහට ලුණු චුට්ටකුත් එකතු කරනවා. වැනිලා තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම තමන් කැමති පාටකින් කලරින් බිංදු 2-3කුත් එකතු කරනවා. ඊට පස්සේ මම මේ ටික කලවම් කරනවා. ඒ ටික කලවම් කරගෙන වතුර එකතු කරගෙන මෙන්න මේ විදිහේ පදමක් එනකන් අපි හොඳට අනා ගන්න ඕන. අපි වතුර එකතු කරගනිද්දි වතුර ප්‍රමාණය මෙච්චරයි කියලා කියන්න අමාරුයි. මෙන්න මේ විදිහේ කැඩිලා වැටෙන පදම එනකන් තමයි අපි අනා ගන්න ඕන. ඒ නිසා වතුර ඒ ප්‍රමාණයට ඇති වෙයි කියලා හිතේට ඔයාලා දෙපාරක් තුන් පාරක් විතර වතුර එකතු කරගෙන හොඳට මෙන්න මේ විදිහට වෙනකන් අනා ගන්න. දැන් අපි මේක පැත්තකින් තියලා බූන්දි එක බැදගෙන දාගන්න සීනි මිශ්‍රණය හදාගමු. මේ විදිහේ තරමක් ඉඩ තියෙන භාජනයකට මම සීනි ග්‍රෑම් 250ක් එකතු කරනවා. ඒ වගේම මේකට වතුර මිලිලීටර 125කුත් එකතු කරගෙන හොඳට ලිපේ තියලා හැඳිගා ගන්න ඕනේ. හොඳට සීනි එක උණු වුණාට පස්සේ මේ වගේ වතුර භාජනයකට පැණි චුට්ටක් අරගෙන දැම්මහම පැණි ටික ඇඟිල්ලෙන් එකතු කරද්දී එක ගුලියක් වගේ හැදිලා එනවා නම් අපේ පැණි පදම හරියි. නූල් ඇතන පදමිනුත් බලා ගන්න පුළුවනි. එහෙම නොදන්න කෙනෙක්ට මේ විදිහට වතුර භාජනයකට පැණි එකතු කරලා පදම හොයා ගන්නත් පුළුවනි. මේ විදිහට පදම ආවහම ගොඩක් වෙලා ලිපේ තියන්න නැතුව අපි ලිප ඔෆ් කරගෙන මේක පැත්තකින් තියා ගන්න ඕනේ. ඊට පස්සේ අපි බූන්දි එක හදාගන්න තෙල් එක ලිපේ තියාගමු. තෙල් එක රත් වෙනකන් අපි මේ විදිහට පයිපින් බෑග් එකක් අරගෙන මම මේක වීදුරුවක් උඩින් තියා ගන්නවා. අපිට මේකට පිරෝම දාගන්න පහසු වෙන්න. ඊට පස්සේ මේ විදිහට දාගෙන අපි අගිස්සෙන් පොඩ්ඩක් කපන්න ඕන. ගොඩාක් ලොකුවට කපන්න එපා. සාමාන්‍ය තරමට මෙහෙම පොඩ්ඩක් කපලා රත් වුණාට පස්සේ තෙල් එකට අපි මේ විදිහට මිරික ගන්න ඕනේ. ඊට පස්සේ හොඳට අපේ බූන්දි ටික බැදෙන්න ඕනේ. බැදුනට පස්සේ ඒ රස්නෙන් එහෙමම අපි කලින් අපි උණු කරලා තියාගත්ත පැණි භාජනයට දාන්න ඕන. පැණි භාජනෙත් රස්නෙන් තමයි තියෙන්නේ. ඒ වගේම බූන්දි එකත් රස්නෙ පිටින්ම තමයි අපි පැණි එකට එකතු කරන්නේ. මේ විදිහට බූන්දි ඔක්කොම ටික අපි පැණි භාජනයට දාගන්න ඕන. දාගෙන හොඳට කලවම් කරගෙන පැත්තකින් තියාගන්න පුළුවනි. පැණි එකෙන් අයින් කරගන්න පුළුවනි. හදිසියෙවත් ඔයාලගේ පැණි එක තද වෙලා තිබුණොත් එහෙම අඩු ගින්දරේ ආපහු ලිපේ තියන්න බූන්දි තියෙද්දිම ඕනනම් වතුර තේ හැන්දක් විතර එකතු කරගන්නත් පුළුවනි. ඊට පස්සේ හොඳට කලවම් කරගෙන ආපහු ලිපෙන් බා ගන්න පුළුවන්. ඉතින් ඔන්න රසවත් බූන්දි එකක් අපි ඉක්මනටම හදාගෙන තියෙන්නේ. පිපෙන්න වෙලා යන්නේ නැතුව අපිට හිතිච්ච ගමන්ම ටක් ගාලා මේ විදියට හදාගන්න පුළුවන්. ඔයාලත් ඉතින් එහෙනම් මේ විදියට හදලා රස බලන්න. එහෙනම් අපි ආය අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.